ඉතින් ඔන්න ගොඩ දෙනෙක් ඉල්ලපු Ryzen build එක. You say you need your space, then pull me close. I read your silence louder than most. One day you're warm, the next day you're cold. Got me second guessing what I already know. I give you love, but you ration yours, but you ration yours. You open up. PC build එකේ ප්‍රොසෙසර් එක විදියට Ryzen 5 2400G processor එකක් තමයි අපි මේකට යූස් කරන්නේ. ප්‍රොසෙසර් එක කූල් කරන්න ඔරිජිනල් AMD cooling fan එකක් යූස් කරනවා. මදර්බෝඩ් එක විදියට A320 මදර්බෝඩ් එකක් යූස් කරනවා. RAM එක විදියට 8GB single RAM stick එකක් යූස් කරනවා. බිල්ඩ් එකේ ස්ටෝරේජ් විදියට 120GB SSD එකක් යූස් කරනවා. PC එක පවර් අප් කරන්න 500 watt gaming power supply එකක් යූස් කරනවා. ඉතින් අපි මේ PC build එකට සාමාන්‍යයෙන් හොඳ ලුක් එකක් තියෙන 2X PC and casing එකක් යූස් කරලා තියෙනවා. ඒ වගේම ARGB fan තුනක් එක්ක කන්ට්‍රෝලර් එකකුත් අපි මේ කේසින් එකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාලා මේ PC එක බයි කරනවා නම් 4 months warranty එක්ක රුපියල් 60,000ක මුදලකට ඔයාලට අපෙන් මේ PC එක බයි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට අපේ ෂොප් එක විසිට් කරලා මේ PC build එක මිලදී ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් කෑෂ් ඔන් ඩෙලිවරි මගින් ඔයාලා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්.